Mi? Subscribe'ların ne? Hari hari menike. Den nada inneko? Mata puluvan uparime de mangu ya benim karanava. Kisi deyekata baya vennipa. Ay eğitim, mata giyanın ona yek. Eda inama bang ubat tekkene bang inne. Me madu enova madu enova bang. Madu, mangu yaate da kivuva matakaydı. Mang kavada mahari yaate anna kata karut. Mate ke anne enne kiyala. Ova ne? Mang itin oya gavata enne kavada de kiyala perun pura pura ne inne. Mage angata hari amaru yakke. Mukadda doktor, magen subu petum. Oya tahta kinek ve ne anne? Ette de doktor, mukak? Ayyo. Balagana malli, balagana. Hadi hadi be, mata buluvan kelin yan. Oni ne ma allanete. Ehema kiyala bæne malliye. Tamuseta hondatama wedi. ඒ ගමන වැටිලා මොනවා හරි වුණොත් එහෙම අර ගෑණියේ පැයි විඳවන්න මොකද මොකද අපේ මේ සද්දේ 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 තමයි යකෝ අම්මගේ දූගේ විගඩම් බලාගෙන ඉඳලා අන්තිමේදී මට කෙල වුණේ අනේ ඔයි මේ ඔය කෙල්ල කරපු වැරදි වලට මාව අල්ලගන්න ඉන්න බාරිද යකෝ මේක හරි මගුලක් වුණානේ මොන දේ කරත් අන්තිමේදී වැරදි මම හරි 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 දැන් ඔබලා දෙන්න ඕනි මගුලක් කරගනින්නilla මං යනව යන්න ඔන්න මගේ යුතුයකම මං කරා අපි බිව්වෙත් නෑ අපි බොන්න දුන්නෙත් නෑ පාරේ ඉඳලා ගෙනල්ලා දැම්මේ එහෙනම් අපි ගියා අනේ පින් සිද්ධ වෙනවා අයියේ කරපු උදව්වට තමසේ මොනාද වටේ බල බල ඉන්නේ බීලා වණ යනව ගින් නාගෙනන වස ගන්ධස්තර බෑ ආහත බලයන් ආහත එළව මෙතන මවනවා වැතිරේ සි මේ පයි කවද නිදහස් වෙන්නද මන් දන්නේ අද නම් අයියට ගොඩාක් සතුටු හිතෙයි කැම ටික හොඳටම තියෙනවනේ මහත්තයා මහත්තයා සුදු මහත්තයා සුදු මහත්තයා අයියේ අයියේ සි මේ කිත් එක බෑනේ මේ අනෙන් බේරෙන්න නම් මොකක් හරි කරන්න එනවා මොකක් හරි ඉක්මනට මදු නංගි වරන් කොහෙරි පැනලා යන්න තියෙන්නේ අරින්න හිතනවා මේකික හොම්බකට කුඩුපට්ටම් වෙලා යන්න මට නම් දැන් මේක පෙන්වන්න බෑ අයියේ මෙහෙ එන්නකෝ උයලා ඉවරයි උයලා ඉවරයි ඉඳහකම කවල ගන්න මල කරච්චලේ අදෙන් නෑ වගේ ගිහිල්ලවත් එක්කන් එන්න වෙයි. ආ මේ එන්නේ මගේ මැණික. මොකද යකෝ මෙරිහන් දෙන්නේ? තොගේ බෙල්ල මිරිකල් දාන දැනගනි. මල කරදරේ. මේක මල කංකරච්චලයක් වුණානේ. චුට්ටක් නිදාගන්න හැදුවත් මෙරිහන් දෙනවා. උයාගත්තා නම් කාපන් තොගේ මල දානේ. ඇයි මේ ඔයාලට මොකද වෙලා තියෙන්නේ? මම මෙච්චර නතර කෑම හදලා ඇයි අනේ මට බයින්නේ? ඔයා මේ ළඟදී ඉඳලා ගොඩාක් වෙනස් වෙලා. මේ මං ඔබට හොඳින් කියන්නේ. මට මගේ පාඩුවේ ඉන්න දීලා උයා ගත්තා නම් තොගේ රෙද්දවත් තෝ කාලා තෝ තොගේ පාඩුවේ ඉඳපන්. කන්න හම්බ කළ ගෙනල් දෙනවා නම් එන්න එපා නිකන් මගේ කරේ නගින්න. අන්න ඒක මතක තියාගනි. යනවා යන්නත් දමලා ගහලා. මම දැන් මොකද කරන්නේ? අම්මයි තාත්තයි කියන දේ අහුවනම් මට මෙහෙම වෙන්නේ නෑනේ. මදුමණික කියන්නකෝ ඉතින්. ඔයා මොකද කරන්නේ? මොනවත් නෑ අනේ. අද අපේ තාත්තගේ අලුත් හොටෙල් එක ඕපන් කරානේ. අපි ඒකට ආවා. ඔයා මොකද කරන්නේ? මොනවත් නෑ මදුමණික. ඔන්න ඔහේ ඉන්නවා. මේ අහන්නකෝ. මං වැදගත් දෙයක් අහන්න වාට කෝල් කරේ. මොකක්ද අනේ එච්චරටම වැදගත් කාරණාව? අනේ අහන්නකෝ ඉක්මනට. ඕ. මදු මං වාට කිව්වනේ වෙලාවක් ආවකම මං කතා කරනවා කියලා. ඔන්න දැන් ඒ වෙලාව ඇවිල්ලා තියෙන්නේ. අපි හෙට උදේම පිටත් වෙමු.
මං අම්මට ඔක්කෝම විස්තරේ කියලා තියෙන්නේ. අම්මත් කැමති. මොකද කියන්නේ? ඔයා එනවද? ඔයා එනවද මදු? ඔව්වනේ මං එනවා. මං ඇවිදින් ඉන්නවද? කියන්නකෝ වෙලාව. කීයටද මං එන්න ඕන? ඔයා කතා කරන ඕනි වෙලාවක මං එනවා. කතා කරපු තැනින්. හරි දෙයියෝ. මං උදේ 5:45 වෙනකොට ඔයාලා ගෙවල් ඉස්සරහට එන්නම්. එපා එපා එපා. 5:45 කියන්නේ අපේ අම්මා උයන්න නැගිටින ටයිම් එකනේ. ඔයා එන 3:45ට. ඒ වෙලාවට අපේ ගෙදර ඔක්කොම හොඳ නින්නේ. ඒ වෙලාවට අපි නිදාගෙන පැනගන්න පුළුවන්. ඔයා 3:45ට එන්න. හරි සුදු. එහෙනම් මං තියනවා. මං පස්සේ කෝල් එකක් ගන්නම්. ඔයා රෙදි ටික ලැහැත්ති කරගන්න. මං උබලට කට කැඩෙනකන් කිව්වා මොනව හරි පාවිච්චි කරාන් කියලා. දැන් ඉතින් හරිනේ වැඩේ? ඒකනම් ඇත්ත බං. මමයි මෝඩ උනේ. උඹ එදා කියපු දේ ඇහුවනම් මේ වගේ නැස්පැත්තියක් වෙන්නේ නෑනේ. කියන දේ නාහන ගුරු හෙලින්ගියත් එකයි කොළු පහලින්ගියත් එකයි කොළු. දැන් මට මොකද කියහන් වෙන්න කිව්වේ? මට උඹත් එක පුදුම කේන්තියක් තියෙන්නේ බං. හරි හරි බං. දැන් වෙච්ච දේ වෙලා ඉවරයිනේ. දැන් මේ වැටිච්ච වලින් ගොඩ එන්න මොකක් හරි කල්පනා කරහන්. මගේ ඇඟට කඩාපයින් නැතුව. හරි මට මොකටද කියහන්කො දැන් එන්නේ කිව්වේ? මොකද කියන්න තියෙනවා කිව්ව නේද? ඒක කියහන්කො මං හොඳයි නම් හොඳයි කියන්නම්. මේකයි මචන් සීන් එක. මට බෑ අර කුණාචාරේ කරගහන්න. හරිද? අන්තිම කතාව ඒක. උඹ දන්නවනේ මගේ සිරා ලව් එක මදු. මං බැන්දොත් බඳින්නේ මදුව විතරයි. මට අරකිත් එක ජීවත් වෙන්න බෑ බං. මං තීරණයක් ගත්තා. ගත්ත තීරණේ කියහන් බලන්න. මේකයි මචන් කතාව. මං මදුත් තරම් අපේ ගමේ යනවා. මං අපේ අම්මට ඔක්කොම විස්තරේ කියලා තියෙන්නේ. ඒ ටු විසෙට් කතාව කියලා තියෙන්නේ. කිසිම අවුලක් නැහැ. අම්මා කැමති. අනික මචං මගේ ට්‍රාන්ස්ෆර් එකත් හදලා තියෙන්නේ ගමටම. ඇයි බං මම මෙහෙට වෙලා දුක් විඳින්නේ? මට මදුත් එක ගිහිල්ලා රස්සාව කරන් ලස්සනට ජීවත් වෙන්න පුළුවන්නේ. අම්මට සිරි ඒක නම් හොඳ අදහස ඈ. අවුලක් නැහැ අවුලක් නැහැ. මේ වැටිච්ච වලින් කොහොමත් ගොඩ එන්නත් ඉබයි. උඹ ඵලයන්. උඹ ඵලයන්. ඕනිම දෙයකට මං ඉන්නවා. හැබැයි උඹ කරපු වැඩේ නම් මං අනුමත කරන්නේ නැහැ මචං. කෙල්ලේ කමාරු විදානවා කියන්නේ එන ගහන අපරාධයක්. කවුරු කරත්. හරි බං. දැන් ඉතින් කරන්න කියලා දෙයක් නැහනේ. මං බේරෙන්නත් ඉබයි. ඒ හින්දා මං තාම පෑ දෙකකින් විතර පිටත් වෙනවා මචං. හරි මචං හරි. අක්කේ මං යනවා. දැන් අයියා එයි. චිකේ තාම නැහනේ. උයපු කෑමක් දැන් සීතල වෙලා ඇති. ඒවට ගුටි ගන්න ඕනත් ඉතින් මම තමයි දැන් ආවම. අපේ ඔය යන්නේ මල කෝලම. මේකිව චාටුව දාලා නිදි කරලා රෙදිටි කරන් පැනගන්න ඕන. එන වෙලාවක ඇවිල්ලා කතා කරන්න ඇතයි. ටිකක් නිදා ගන්නවා. ඒ ඔයා ආවද? ආවා. මේ නිදා ගන්න යන්න මට හරි නිදි මතයි. ඇයි කන්නේ නැද්ද? කන්න බෑනේ. බඩගින්නක් කියලා එකකුත් නැහැ. හරිම මහන්සි. නිදි මතයි. යංකෝ යමු. අයවම් මල්ලි සින්දුවත් තව අයියාම පටන් ගන්නකෝ බලන්න. ඔන්නේ මං පටන් ගන්නවා. ගෙදර ඉඳපු රෝසා කැකුළු රෝසා රෝසා ඉදර ඉදර ගෙද ඒ මතක නෑ බං. මේකනේ අයියා ප්‍රශ්නේ. අයියාගේ කෙල්ල පැනලා ගියපු එක ඇත්ත. ඒ වුණාට අයියාවම බොන එක හරි වැරදි. අර අහිංසක ගෑණි ගෙදර බලාගෙන ඉන්නවා උයේ එනකම්. උයේ මෙතන අපිත් එක්ක කාබොති. ඒ බාහරි පල් වැඩෝයි පල් වැඩ. අනේ මේ මල්ලි බායෙන් ඔය ගැන කතා කරන්න එපා. කතා කරොත් උබයි මගේ ගණි දෙනුවක් නෑ. මට දරුවෝ ඉඳියෙත් නෑ. මම දරුවෝ හැදුවෙත් නෑ. මට හරි කනගාටුයි මල්ලි. අය ඔය ගැන වාත් එක කතා කරන්න එපා. කතා කරන්න එපා. අනේ පස්වා දහසකට සමාවෙන්න යන්දි. ෂේ 12:03 වෙලාව. තාම නෑනේ මේ මනුස්සයා ගෙදර ආවේ. මේ කෙල්ල කරපු වැඩෙන් මේ මනුස්සයා සම්පූර්ණයෙන්ම වෙනස් වුණා.
නාස්ති වුණා. මේක නම් කවදාවත් හොඳක් වෙන්නේ නැහැ. කවදාවත්. දැන් තමයි හොඳම වෙලාව. සොරි නංගි, මට සමාවෙයන්. නංගි දැන් පාරටත් ඇවිල්ලාදී. මැනිකේ, ඔයා ආවා එහෙනම්. ඔව්වනේ මං ආවා. මේ මෙතන කයිවාරු ගගා හිඳියොත් අපි වහුවේ. ඉක්මනට යමු. යමු යමු. අයියේ අයියේ, උදේ පාන්දර කවදාවත් එයා මෙහෙම යන්නේ නැහැ. ඇඳුම් බෑග් එකත් නැහැ. කොහේ ගියාද? බලමුකෝ.